ඒ ජීවිතේම වින්දත් කවුද ආස විඳවන්න? සැපම නෙමෙයි ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනේ නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කාය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රෑ පහන් වෙද්දි හිතුණ දේවල් ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂ්‍යාව වෛර ලෙඩ තුනක් තුනක්. ත්‍රිලෝක පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා මේ. කොළඹ තාලේ තාමත් කලිය වාරේ දානේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලුම නාදේ. මං දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා. උඹලට හිතාගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණයත් එක්ක මට ඇහෙන වීණ වාදනය. සල්ලි පස්සේ අපි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඬේ කාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත් ආයේ. 44 වෙන්නේ කවදාවත් මලානික. පෙදෙර යන්නේ උණක් වගේ මාරාන්තික මාරාන්තික. කෘතක රදනක බොරු බර වචන දාලා කියන උඹේ රැප් බොක. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි. ගැලපීමක් නෑනේ කොල්ලෝ උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ කාගේ හැටි බොරුව මව පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි. පේන මානේ නොපෙනිලා යන්නේ හීන මානේ. හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණය. ක්ෂණික කෝපයේ ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අවංක අම්මට විතරයි වෙන කවුරුත් අදාළම නෑ. දැන් මට මම විතරයි හිත රිදිලා රිදිලා ආදරෙත් අපිරියයි විශ්වාසෙත් අපිරියයි මధు විතනම් පිරියයි. හා ස්තුති දෙවියනේ දුන්නට තව දවසක්. පරිවාස හිර ගෙවල ඉන්න පිරිසක්. සැලෙන්න එපා යාළු වෙනවා එක මොහොතක්. වෙච්චදේවල් තේරුම් අරන් යන්න අලුත් ගමනක්. කාටවත්ම පෙනෙන්න නෙමෙයි Tamanට දැනෙන්න. කරන මිනිහා කියවන්නේ නෑනේ කාටත් ඇහෙන්න. පුරුදු වෙයන් හැමදේම හොඳ පැත්ත දකින්න. මං වැරදි පැත්ත දැක්කේ නැහැ වගේ මග අරින්නේ. මට ඕනේ නැති ප්‍රශ්න ඕනේ මනසට නිදහස. මානසික ආතතියකින් නිදිය උඹේ හිස. ආශාවෙන් නෙමෙයි සැප තියෙන්නේ නිරාශාවේ. රෑ ආකාශෙ දිහා බලලා මනෝ ලෝකේ.